everyone, welcome back to my channel. ඉතින් gorgeouslady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් දැම්මම ගිහිල්ලා gorgeouslady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ලස්සන වෙන්න මාත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ collagen වලින් කොහොමද අපි ලස්සන වෙන්නේ සහ මේ collagen කියන්නේ මොකක්ද කියලා ඔයාලට හරියටම තේරුම් කරලා දෙන්න. ඉතින් ඊට කලින් මම මතක් කරනවා ඔන්න COVID-19 නිසා අපි හැමෝටම ආයෙත් පරිස්සම් වෙන්න වෙලා තියෙනවා. ඉතින් අපි හැමෝම තමන් පරිස්සම් වුණොත් අපිට මුළු ලෝකයක්ම පරිස්සම් කරගන්න. ඉතින් මේ මාරාන්තික COVID වෛරසය පරද්දන්න නම් ඔන්න අපි එකිනෙකා සහයෝගයෙන් පරිස්සම් වෙන්න එක තමයි කරන්න පුළුවන් ලොකුම දේ. ඉතින් නිතරම සැනිටයිසර් එකක් යූස් කරන්න, ඒ වගේම මාස්ක් එකක් යූස් කරන්න, නිතරම උණු වතුර හුමාලේ අල්ලන්න, ඒ වගේම උණු වතුර නිතරම පානය කරන්න. ඉතින් ඔන්න ඔය වගේ සෞඛ්‍ය නීති අනුගමනය කරලා ඔයාලට පුළුවන් මේ COVID වෛරසය පරද්දන්න. ඉතින් හැමෝම පරිස්සමින් ඇති කියලා හිතනවා. ඒ වගේම මතක් කරන හැමෝම ගෙදරට වෙලා පරිස්සමින් ඉන්න කියලා. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ කොලජන් කියන්නේ මොනවද, කොලජන් වලින් මොනවද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මෑත කාලේ රූපලාවන්‍ය අතිරේකයක් විදියට, ඒ වගේම රූපලාවන්‍ය අමුද්‍රව්‍යයක් විදියට ඔන්න කොලජන් වෙළඳපොළට ඇවිල්ලා තියෙනවා. ඉතින් තමන්ගේ රූපය ගැන, තමන්ගේ නිරෝගීකම වද වෙන කාන්තාවන්ට නම් ඔන්න විශේෂයෙන්ම කොලජන් කියන්නේ හරිම වටින දෙයක්. ඉතින් මේ කොලජන් කියන්නේ අපේ ශරීරයේ වැඩිපුරම තියෙන ප්‍රෝටීන් වර්ගය. ඉතින් මේ කොලජන් වලින් කරන්නේ අපේ සමේ කඩතොළු ඇති වෙලා තියෙනවා නම් ඔන්න මේ කඩතොළු පිරවීමක් ඇති කරන එක. පිරවීමක් ඇති කරලා අපේ ශරීරයේ තියෙන හැඩය නිසි ලෙස පවත්වා ගැනීමට සහ සමේ තරුණ බව පවත්වා ගැනීමට හරියටම උදව් උපකාරී වෙන දෙයක් තමයි මේ කොලජන් කියලා කියන්නේ. ඉතින් මේ කොලජන් අපේ සිරුරේ වැඩිපුරම තියෙන ප්‍රෝටීන් වර්ගයේ වගේම කොලජන් වර්ග 16ක් අපේ ශරීරයේ අන්තර්ගත වෙනවා. ඉතින් සම පේශී පටක අස්තිවල මූලිකම දැනුම ඒකකේ තමයි මේ කොලජන් කියලා කියන්නේ. ඉතින් අපිට කණිනිකාවේ ලේවල දත්වල ඔන්න කොලජන් තරමක් දුරට සොයා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් ගොඩක් දෙනෙක් හිතනවා කොලජන් අඩංගු ආහාර අපිට ගන්න පුළුවන් කියලා සහ එම ආහාර වෙළඳපොළෙත් ගන්න තියෙනවා කියලා. ඇත්තටම කොලජන් අඩංගු ආහාර කියලා දෙයක් නැහැ. නමුත් කොලජන් වර්ධනයට උපකාරී වෙන ආහාර පමණයි වෙළඳපොලේ අපිට එදිනෙදා පරිභෝජනයට ගන්න තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු කොලජන් වලින් අපේ සමට, අපේ සිරුරට තියෙන ප්‍රයෝජන මොනවාද කියලා. ඉතින් පළවෙනි කාරණාව තමයි අස්තිවල, පේශිවල, දත්වල ව්‍යුහයට මේ කොලජන් උදව් වෙනවා. දෙවෙනි කාරණාව තමයි අපේ සිරුරේ හැඩය නිසි ලෙස පවත්වා ගැනීමටත් මේ කොලජන් ඉතාමත් උදව් උපකාරී වෙනවා. තුන්වෙනි කාරණාව තමයි සමේ වියපත් බව වළකා සම තරුණව හැමදාටම රඳව පවත්වා ගන්න මේ කොලජන් උදව් උපකාරී වෙනවා. හතරවෙනි කාරණාව තමයි අපේ සිරුරේ සංදිවල ක්‍රියාකාරීත්වයටත් කොලජන් කියන දේ ගොඩාක්ම උදව් වෙන දෙයක්. ඉතින් අපි දැන් බලමු අපේ සිරුරේ කොලජන් නිෂ්පාදනය ඉහළ නම් වන ආහාර මොනවාද කියලා. පළවෙනිම දේ තමයි විටමින් C. ඉතින් මේ විටමින් C අපි අපේ ශරීරයට ආහාර මගින් ලබා ගත්තොත් ඔන්න කොලජන් නිෂ්පාදනය වැඩි දියුණු කරගන්න උදව් උපකාරී වෙනවා. ඉතින් මේ ස්ට්‍රෝබෙරි, දෙහි, පේර, තක්කලි, ගස්ලබු වගේ විටමින් C අධික මේ පළතුරු එළවලු වර්ග අපේ සිරුරට ලබා ගත්තොත් ඔන්න කොලජන් නිෂ්පාදනයට ගොඩක් උදව්වක් කරගන්න පුළුවන්. දෙවැනි ආහාර කාණ්ඩය තමයි ප්‍රෝලීන් ආහාර. ඉතින් එහෙම කිව්වම අපිට ගන්න පුළුවන් බිත්තර, සුදු මද, ගෝවා, බිම්මල් වගේ එළවලු වර්ග. ඉතින් ඔයාලට අන්තර්ජාලයේත් සර්ච් කරලා බලන්න පුළුවන් මොනවද මේ ප්‍රෝලීන් අඩංගු ආහාර කියලා. ඉතින් මේ ප්‍රෝලීන් අඩංගු ආහාර වලිනුත් කරන්නේ ඔයාගේ සිරුරේ තියෙන කොලජන් නිෂ්පාදනය වර්ධනය කරන එක. තුන්වෙනි ආහාර කාණ්ඩය තමයි කොප අඩංගු ආහාර. ඉතින් තල ඇට, කජු, පරිප්පු ඔන්න මේවලත් ඔන්න බහුලව කොප අඩංගු වෙනවා. ඉතින් මේ කොප කියන්නේ අපේ කොලජන් නිෂ්පාදනයට ගොඩාක් උදව් වෙන ආහාර වර්ගයක්. ඉතින් ඔයාලට දිනපතාම මේ ආහාර මාරු කර කර ආහාරයට ලබා ගත්තොත් ඔන්න හැමදාම තරුණව සමේ සිරුරේ හැඩය පවත්වා ගන්න උදව් උපකාරී වෙනවා. දැන් අපි බලමු අපේ සිරුරේ තියෙන මේ කොලජන් විනාශයට හේතු මොනවාද කියලා. ඉතින් අධික සීනි පරිභෝජනය ඔන්න කොලජන් නිෂ්පාදනයට විතරක් නෙමෙයි අපේ ශරීරයේ ගොඩාක් ලෙඩ රෝග වලට මාර්ගය තනන දෙයක් තමයි මේ අධික සීනි පරිභෝජනය. ඉතින් මතක් කරන ආදරෙන් සීනි
අඩංගු ආහාර පාලනය කරන්න කියලා. ඇත්තටම මමවත් ගොඩක් පැණි රස කන කෙනෙක්. මමත් දැන් ගොඩාක් දුරට පාලනයක් ඇතුව තමයි පැණි රස කන්න බලන්නේ. මොකද අපි ලෙඩ රෝග වලට ඉක්මනින්ම ගොදුරු වෙන නිසා. දෙවැනි කාරණාව තමයි මත්පැන් පානය. ඉතින් මත්පැන් දුම් වැඩි පානය මගිනුත් ඔන්න කොලජන් නිෂ්පාදනය අඩාල කරන්න බලපාන. දෙවැනි කාරණාව තමයි කාබෝහයිඩ්‍රේට් අඩංගු ආහාර වලිනුත් ඔන්න කොලජන් නිෂ්පාදනය අඩු කරනවා. ඒ වගේම තමයි අධික හිරු රස් මගින් අපේ සමේ කොලජන් නිෂ්පාදනය අඩාල කරන්න බලපාන. ඉතින් අපි නොහිතන හේතු මගින් අපේ කොලජන් නිෂ්පාදනය අඩු කරලා අපේ සිරුර අපේ සම වියපත් කරන්න අපි නොදැනුවත්වම මන් දැනෙනවා. ඉතින් අවසාන වශයෙන් කියන්න ඕනේ ලංකාවේ ඉන්න ඔයාට ඒ වගේම පිටරටේ ඉන්න ඔයාලට පුළුවන් Nature's Way, Neocell, Now ඒ වගේම Youth Theory කියලා තියෙන මේ කොලජන් නිෂ්පාදනයන් අරගෙන භාවිතා කරන්න. ඉතින් ඒවා තමයි ප්‍රමිතියෙන් උසස් කොලජන් නිෂ්පාදන නැතුව ආවට ගියාට අපේ සිරුරට මේ පෝෂණාතිරේකය ලබා ගැනීම මගින් අපිට සයිඩ් ඉෆෙක්ට්ස් වලට මුහුණ දෙන්න වෙනවා. ඇත්තටම මොකද අපි මිල අඩු මිලකින් තියෙන එහෙම නැත්නම් කිසිම ප්‍රමිතියක් නැති පෝෂණාතිරේක උනත් ගන්න අපේ සිරුරට. ඉතින් සිරුරට ඕනම දෙයක් ලබා ගනිද්දී ඒව වල ප්‍රමිතීන් හොඳින් බලලා ගන්නවා නම් තමයි වඩාත්ම හොඳ. ඒ වගේම තමයි වෛද්‍යවරයෙක්ගේ නිර්දේශය ඇතුව පෝෂණාතිරේකයන් ඔයාගේ සිරුරට ලබා ගන්නවා නම් තමයි වඩාත්ම හොඳ කියලා තමයි මගේ පෞද්ගලික මතය. ඉතින් නමුත් මේ මං කියපු බ්‍රෑන්ඩ්ස් වලින් ඔයාලට කොලජන් පෝෂණාතිරේකයන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වලිනුත් වෙන්නේ ඔයාගේ ශරීරයේ කොලජන් නිෂ්පාදනයට උදව් වෙනවා විතරයි. නමුත් ඔයාලා හිතනවා වගේ මේ පෝෂණාතිරේකය ගත්තොත් ඉක්මනින්ම සමවියපත් වීම වලකිනවා සිරුරේ හැඩය ලබා දෙනවා කියලා. ඒක වැරදි. මේ පෝෂණාතිරේකයන් වලින් කරන්නේ අපි ගන්න මේ පෝෂණාතිරේකයේ තියෙන කොලජන් අපේ සිරුරේ තියෙන කොලජන් නිෂ්පාදනයට උදව් උපකාරී වෙන එක. ඒ වගේම මම ඊට කියපු ආහාරත් ඔයාගේ දිනදා පරිභෝජනයට ගත්තොත් ඔන්න ඔයාට හැමදාම තරුණව ලස්සනට ඉන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ මේ පෝෂණාතිරේකයන් කොලජන් පෝෂණාතිරේකයන් සිරුරට ලබා ගන්නකොට ඔයාලගේ වයස් මට්ටම බලන්න ඕනේ. ඉතින් අවුරුදු 15 16 වයස් මට්ටම් වලට පෝෂණාතිරේක කොහෙත්ම අවශ්‍ය වෙන්නේ නැහැ සහ ඒක ගැනීමක් සුදුසු වෙන්නේ නැහැ. මේ කොලජන් පෝෂණාතිරේකය වගේම ඕනම පෝෂණාතිරේකයක් ලබා ගන්න ඕනේ ඔයාලට අවුරුදු 20 21 වයස් කාණ්ඩයන් පහු කරාම. ඉතින් එතකොට තමයි ඔන්න අපේ සම විවිධ ගැටලු වලට මුහුණ පාන්නේ. ඉතින් මතක් කරනවා ආදරේ ඔයාලා පෝෂණාතිරේකයක් ගන්න නම් අවුරුදු 20 21වත් පහු වෙලා ගන්නවා නම් වඩාත් හොඳයි කියලා. ඉතින් වෛද්‍යවරයන්ගේ අනුමැතිය ඇතුව මේ වයස්වල පෝෂණාතිරේක ගන්නවා නම් ගොඩාක් හොඳයි. ඉතින් මම හිතනවා කොලජන් ගැන ඔයාලට මේ වීඩියෝ එකෙන් ගොඩාක් හොඳ අදහසක් එන්න ඇති. මෙතෙක් නොදැන සිටි කරුණු කාරණා දැනගන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ඔයාලා අනිවාර්යයෙන්ම මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. අමතක නොකර සබ්ස්ක්‍රයිබ් බටන් එකට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා ටච් එකේ ඉන්න. මොකද මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට ගොඩාක් කැමති වෙන්න ඇති කියලා. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකන් ගිහින් එන්නම්.